අද අපි මේ කෙටි විමසුමෙන් කතා කරන්නේ Bajaj Pulsar RS 200 යතුරු පැදිය ගැනයි. මේක නිකම්ම බයික් එකක් නෙවෙයි. අඩු මුදලකට ගන්න පුළුවන් පාරේ යන ඕනම කෙනෙක්ගේ අවධානය දිනා ගන්න සුපිරිම ස්ට්‍රීට් ෆයිටර් යතුරු පැදියක් විදිහට පෙන්වා දෙන්නේ. අපි මේකේ එන්ජින් ගැන කතා කරමු. මේකේ තියෙන්නේ 199.5 cc triple spark 4 valve FI engine එකක්. මේකෙන් අශ්ව බල 24.5ක සුපිරි බලයකුත් 18.4 Nm ක ටෝක් එකකුත් නිපදවනවා. 6 speed gearbox එකක් එක්ක එන මේක තත්පර 10කටත් අඩු කාලයකින් බිංදුවේ ඉඳන් 100ට වේගවත් වෙනවා කියන්නේ හරියට රෝද දෙකේ රොකට් එකක් වගේ නේද? බලය කොච්චර තිබ්බත් වැඩක් නෑ හදිසි අවස්ථාවකදී ඒක පාලනය කරගන්න බැරි නම් නේද? අන්න ඒකටයි dual channel ABS brake system එකක් මේකට දීලා තියෙන්නේ. මේ තාක්ෂණය නිසා අධික වේගයෙන් ගියත් රෝද ලිස්සලා යන්නේ නැතුව බය නැතුව බ්‍රේක් කරන්න පුළුවන් නිසා ඔයාගේ දෛනික මාර්ග ආරක්ෂාව උපරිමයෙන්ම තහවුරු වෙනවා. මේකේ පෙනුම ගැන බැලුවොත් කලින් ආපු මොඩල්ස් වලට වඩා අලුත්ම ස්ටිකර් ඩිසයින් එකක් එක්ක මේකට ඇවිත් තියෙන්නේ මාරම ඇග්‍රෙසිව්. ඒ වගේම රෙඩි ටු රේස් පෙනුමක්. ඔයා හිතනවා ඉතින් මේ ඇරෝඩයිනමික් හැඩය තියෙන්නේ ලස්සනට විතරයි කියලා. ඒත් නෑ, අධික වේගයෙන් යද්දි ඉස්සරහින් එන හුළඟ කපාගෙන යන්නත් මේකෙන් ලොකු සපෝට් එකක් දෙනවා. Bajaj Pulsar RS 200 කියන්නේ 200cc කාන්ගේ උපරිම බලයත් ආකර්ෂණීය පෙනුමත් එකට කෙටි වුණු සාධාරණ මිලකට ගන්න පුළුවන් නියම තේරීමක්.